ඇමරිකාව සහ ඊශ්‍රායලය විසින් ඉරානයට එල්ල කළ ප්‍රහාරවලින් අනතුරුව ලෝක වෙළඳපොළේ බොරතෙල් මිල ශීඝ්‍රයෙන් ඉහළ ගොස් තිබේ. ඒ අනුව බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් සහ WTI වර්ගයේ සැහැල්ලු බොරතෙල් මිල 10%කින් පමණ ඉහළ ගොස් ඇති බවයි සඳහන් වන්නේ. ඒ අනුව මේ වන විට බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් බැරලයක මිල 7%කින් පමණ මිල ඉහළ ගොස් බොරතෙල් බැරලයක මිල $78.50 ලෙස සටහන් වී තිබේ. ඊට අමතරව WTI වර්ගයේ බොරතෙල් බැරලයක මිල 7.5%කින් පමණ මිල ඉහළ ගොස් බොරතෙල් බැරලයක මිල $71.82 දක්වා වැඩි වී තිබේ. ඊශ්‍රායලය සහ ඉරානය අතර පවතින යුදමය වාතාවරණය හේතුවෙන් මෙලෙස බොරතෙල් බැරලයක මිල ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව ඉදිරි දින කිහිපයේදී තවදුරටත් යුද වාතාවරණය පැවතුනහොත් තවදුරටත් බොරතෙල් බැරලයක මිල ඉහළ යා හැකි බවයි ආර්ථික විශ්ලේෂකයන් පෙන්වා දෙන්නේ.